ගොඩක් දෙනෙක් ඇහුවා මේ රයිස් ෆේස් මාස්ක් එක කොහොමද හරියටම පාවිච්චි කරන්න. එහෙම නැත්නම් හරියටම මේ පැක් එක හදාගන්නේ කොහොමද කියලා. ඉතින් මම මේ භාජනයට එකතු කරගෙන තියෙනවා සුදු හාල්. සුදු කැකුළු හාල් තමයි මම මෙතනදී පාවිච්චි කරේ. ඕනෑම සුදු හාල් වර්ගයක් මේකට පාවිච්චි කරන්න පුළුවන්. මෙතන මම එකතු කරලා තියෙන අඬු කෝප්ප භාගයක්. ඉතින් මේ භාජනයට මම එකතු කරලා තියෙන මේ හාල් ප්‍රමාණය වැහෙනකම්ම පළවෙනි පියවර විදිහට මම වතුර එකතු කරගන්නවා. ඊළඟට විනාඩි 45ක් විතර මම මේක හොඳට පෙඟෙන්න තියෙනවා. විනාඩි 45ක් ගත වෙලා ඉවරනාට පස්සේ මේ මම අරගෙන මේකේ තියෙන මේ හාල් ටික දෙතුන් පාරක් සෝද ගන්නවා. ඊළඟට පිරිසිදු භාජනයක් ලිපේ තියලා වතුර අඬුකෝප්ප දෙකක් විතර එකතු කරලා මේ රයිස් අඬුකෝප්ප භාගෙ මම එකතු කර ගන්නවා ඒකට. ඊට පස්සේ මේ රයිස් එක අපි හොඳට උයා ගන්න ඕනේ. අපි කියන්නේ අර බෙරි වෙනවා කියලා. අන්න ඒ බෙරි වෙන මට්ටමට එනකම් මේක අපි හදා ගන්න ඕනේ. එහෙම නැත්නම් අපි තම්බ ගන්න ඕනේ. ඊළඟට තමයි අපිට ෆේස් මාස්ක් එක දාගන්න තියෙන්නේ. දැන් ඔයාලට පේනව ඇති මේ රයිස් එක හොඳට තැඹිලා තියෙනවා. මම දැන් සූදානම් වෙන්නේ මේකේ තියෙන මේ වතුර ගතිය අයින් කරලා මේ ටික හොඳට බ්ලෙන්ඩර් කරගන්න. ඉතින් ඊළඟ ඉන්ග්‍රීඩියන්ට් එක විදිහට අපි එකතු කරගන්නේ මී පැණි හැන්දක ප්‍රමාණයක්. දැන් අපි හොඳට අපේ පේස්ට් එක මෙහෙම කලවම් කරගන්න ඕන. මූණ හොඳට සෝදලා පිරිසිදු කරගත්තට පස්සේ මේ ෆේස් පැක් එක ඔයාලට හොඳට ඔයාලගේ මූණේ ඇප්ලයි කරන්න පුළුවන්. ඊළඟට විනාඩි 15ක් 20ක් තියලා පිරිසිදු වතුරෙන් හොදලා ඉවත් කරන්න.